මගේ self technique පොඩි YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම අද කතා කරන්න යන්නේ වෙනද වගේම පොඩි ටාස්ක් ටිකක් කම්ප්ලීට් කරලා හොඳ ගාණක් ඔයාලට earn කරන්න පුළුවන් පට්ට වෙබ්සයිට් එකක් ගැන. අපි එන වැඩි කතා නැතුව යන් මේ වෙබ්සයිට් එක මොකක්ද කියලා බලන්න. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. තාමට 1k ගහන්න තා subscribe 230ක් වගේ තමයි මදි. ඒ subscribe 230 ගහන්න මට ඔයාලගෙන් help එකක් ඕන. ඔයාලා මට ඒකට help එකක් දීගෙනම අපි යන් මොකද්ද මේ වෙබ්සයිට් එක කියලා බලන්න. හරි. ඔයාලා පළවෙනිම කරන්න ඕන මම පහල comment section එකේ link එකක් දාලා ඇති. ඔයාලා ඒ link එකෙන් එන්න. link එකෙන් ආවට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට තමයි load වෙන්නේ. මම දැන් දවස් ගානකට පස්සේ තමයි වීඩියෝ එකක් ගෙන්න මට වීඩියෝ එකක් ගින්න බැරි වෙලා තිබ්බා. ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ ඔයාලා මෙතෙන්ට පළවෙනියෙන්ම කරන්න ඕන මෙතෙන්ට ඔයාලගේ ඊමේල් එක දී ගන්න. ඊළඟට මෙතෙන්ට පාස්වර්ඩ් එක දී ගන්න. ඊට පස්සේ මෙතෙන්ට ඔයාලා invite code එකක් දෙන්න. invite code එකක් දුන්නට පස්සේ ඔයාලට free USDT 50ක මුදලක් ඔයාලට හම්බ වෙනවා. නැත්නම් invite code එක නැතුනොත් නැහැ. ඔයාලට ඒක මුලින් ඉඳලා තමයි earn කරන්න වෙන්නේ. ඊට පස්සේ මම දැන් ඉතින් මේක සිංගින් අප් වෙලා ඉන්න නිසා මම මේකට සිංගින් වෙන්න. හරිද? මම ඔන්න ඔය විදිහට මගේ විස්තර ටික දීලා මම සිංගින් වෙන්න. හරි. සිංගින් වුණාට පස්සේ ඔන්න ඔය විදිහටම ලෝඩ් එන්නේ. ලෝඩ් වෙලා ඉවරලා අපේ යාළුවගේ මේ වෙබ්සයිට් එකට ලෝඩ් වෙනවා. ඊට පස්සේ මම මෙතන මේ කන් ටිකත් එක්ක කරගෙන යනවා. ඊට පස්සේ මෙතන මේ කනවුදිය. කනවුද දුන්නාට පස්සේ ඔයාලට මෙතන එන්නේ ස්පින් කරන්න. ඔයාලා ස්පින් කරන්න. ඊට පස්සේ ස්පින් කරාට පස්සේ ඔයාලට ඩොලර් තියෙනවා. මිනිමම් තියෙන ඩොලර් 0.5 ඔයාලට අන්න ඒක උනත් ගන්න පුළුවන්. අරන් ඉවරුණාට පස්සේ ඔයාලට ගන්න තියන්නේ මේකේ ඇත්තටම ඔයාලට ඉන්වයිට් කරලා ගානක් earn කරන්නත් පුළුවන්. ටාස්ක් කම්ප්ලීට් කරලා ගානක් earn කරන්නත් පුළුවන්. ඒ වගේමයි VIP පැකේජ් එකක් buy කරලා උනත් ඔයාලට මේක earn කරගැනීමේ හැකියාව තියෙනවා. මම දැන් මේක එකෙන් එක මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට මෙතන මේ home page එකේ මේ විදිහට තමයි view එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයාලට අතනින් ස්පින් කරන්න ආවේ නැත්නම් මෙතන මේ gift box එකක් ඇති. ඒක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාලට මෙතන මේක කරගන්න පුළුවන්. මගේ බෑ. මම දැන් එකපාරක් කරලා තියෙන නිසා. ඊට පස්සේ මෙතන යට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මගේ amount එක තියෙනවා ඩොලර් 50යි. 9.5ක් තියෙන විලාට මම මේ VIP කිසිම පැකේජ් එකක් buy කරගෙන නැතුව තමයි මම මේ ගාන earn කරලා තියෙන්නේ. හරිද? ඔයාලට මේකේ daily income එක ගන්නත් පුළුවන්. ඒ කියන්නේ ඔයාලා දැන් අද නම් ඔයාලා මේක register උනේ හෙට ආයෙ උදේට ඔයාලා මේ වෙබ්සයිට් එකට log වෙද්දි ඔයාලට එතනොත් USDT පොඩි ප්‍රමාණයක් හම්බ වෙනවා. ඔයාලට ඒකත් ඔයාගේ account එකට දාගන්න පුළුවන්. ඔයාලට මේක withdrawal එකක් ගන්න පුළුවන් ඕනම වෙලාවක මේකේ ගාන earn කරගෙන ඉවරනාට පස්සේ ඔයාලට මෙතන මේ ටාක්ස් පැත්තට ගියාට පස්සේ ටාක්ස් තියෙනවා. මගේ නම් දැන් ටාක්ස් නැහැ. උඩ කවුන්ට් වෙනවා බලා ගන්න පුළුවන් මගේ ටාක්ස් ටික. මේක කවුන්ට් එකයි වුණාට පස්සේ මට ටාක්ස් 3ක් හම්බ වෙනවා. මම ඒ තුන කරගෙන ඉවර වුණාට පස්සේ මට මෙතන නෝක් ගානක් මගේ ඉන්කම් එකට එකතු වෙනවා. ඊට පස්සේ මට මේ අද මේ ටැක්ස් තුනෙන් ගන්න ඉන්කම් එක මට විත්ඩ්‍රෝල් කරගන්න පුළුවන් binance එකට හරි trust wallet එකට හරි first pay එකට හරි ඔයාලගේ තියෙන ක්‍රිප්ටෝ ඕනම wallet එකකට ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඊට පස්සේ මෙතන මේ team කියන පැත්තට යන්න. ඔයාලා මේකට ඩිපොසිට් එකක් එම කරගන්න නම් මෙතන VIP පැකේජ් එකක් buy කරගන්න මතක ඇතුව binance එක මේකින් දාන්න මට ඉන්නේ USDT 60ක් තියෙන්නේ මෙතන 50ක් තියෙන නිසා ඔයාලට තා USDT 10යි කරගන්න තියෙන්නේ VIP පැකේජ් එකක් buy කරගන්නවා නම් ඇත්තටම හොඳයි මම මේක කියලා දෙන්නේ ආයෝජනයක් නොකර මේකෙන් මේ දෙන ටික ගන්න. ඔයාලා උනම් මේකෙන් ඉතින් හොඳ ගාණක් earn කරගෙන ඉවරලා මේක ඔයාලට හොඳයි වගේ තේරෙනවා නම් මේකෙන් earn කරගන්න එකයි binance කරා binance එකෙන් මේකට ඩිපොසිට් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන VIP පැකේජ් එක buy කරගන්න පුළුවන්. ඊළඟට මෙන්න මෙතන තියෙන referral කරන එක. මෙන්න මේ විදිහට තමයි referral කරන්නේ. මාගේ නම් නැහැ කවුරු හරි referral ලා.
මේ තියෙන රෙෆරල් එකකින් එන ලෙවල් ටික ඔයාලට මෙන්න මේකෙන් තමයි ලෙවල් ටික අප්ඩේට් වෙන්නේ. ඊට පස්සේ ඔයාලා එහා පැත්තට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ඔයාලට බයි කරන්න තියෙන VIP පැකේජ් ටික. මේ තියෙන්නේ පළවෙනි එකට අන්ලොක් කරන්න USDT 60ක් ඕන. ඊළඟට USDT 115ක් ඒ ගානක් earn කරන්න පුළුවන්. ඊළඟට මේවායේ ප්‍රොෆිට් එක තමයි පළවෙනි එකේ නම් ප්‍රොෆිට් එක තියෙන්නේ ඩේලි ප්‍රොෆිට් එක තියෙනවා USDT 2.2 ඊළඟට දෙවෙනි එකේ ප්‍රොෆිට් එක තියෙනවා 5110යි 0.0ක් USDT. ඔයාලට මෙන්න මේ වගේ එකක් බයි කරගන්න තියෙනවා නම් පුළුවන්. ඇත්තටම මේ පළවෙනි එක නම් බයි කරගන්න පුළුවන්. ඔයාලට ඕනේ වෙන්නේ USDT 10යි. ඒක මාර්ම ලේසියෙන් බයි කරගන්න පුළුවන්. මෙතන අන්ලොක් කියන එක ඉබුවට පස්සේ මේ පේනවා ඇද්ද? මේකට මට දාන්න කියනවා මේකට ඩොලර් 10ක්. ඊට පස්සේ මෙතන කන්ෆර්ම් දෙන්න. කන්ෆර්ම් දුන්නාට පස්සේ ඔයාලා මේ විදිහට දාන්නවත් ඇති ඩිපොසිට් කරන්න. TRC 20 වලින් තමයි මේකට ඩිපොසිට් කරන්න ඕන. නැතුව අනිත් ඒවායින් හරියන්නේ නැහැ. මතක ඇතුව USDT TRC 20 වලින් මේකට දාන්න. මම කනෙක්ෂන් අවුල් නිසා ටිකක් වෙලා ලෝඩ් වෙනවා. මම ඉතින් ඒක නිසා බෑක් වෙන්න. ඉතින් ලෝඩ් වෙනවා. මම යන්නම් මේ මී කියන පැත්තට. මී කියන පැත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ view එකක් තමයි මී කියන පැත්තේ බලන්න පුළුවන් ඉන්නේ. මතක ඇතුව ඔයාලා අර දෙද්දි දුන්න පාස්වර්ඩ් එක මතක තියාගන්න නැත්නම් මේක Google එකට සේව් කරලා තියාගන්න. ඔයාලා withdrawal එකක් ගනිද්දී අනිවාර්යයෙන්ම මේ පාස්වර්ඩ් එක ඕන වෙනවා. දැන් මෙන්න මේ total balance පැත්තේ තියෙන ගාන නෙමෙයි අපිට වැදගත් වෙන්නේ මේ ඊට පස්සේ මෙන්න මේ පැත්ත නෙමෙයි. ඔයාලා මෙන්න මෙතන මේ withdrawal button එකේ බෝඩ පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන load වෙනවා. load වුණාට මේ මෙතන USDT ප්‍රමාණයක් පින්නනවා. අන්න ඒ ටික තමයි ඔයාලට withdraw කරගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලට මම මේ වෙබ්සයිට් එක ගැන ටාස්ක් කම්ප්ලීට් කරන්න හැටි එහෙම කරනවා. මට ටාස්ක් කම්ප්ලීට් කරන්න ටාස්ක් ටිකක් නැහැ. ඒ නිසා මම දෙකින් ඉන්නේ. ඔයාලට පාස්වර්ඩ් එක මතක නැත්නම් මේ පල්ලෙහා change password වලින් ඔයාලට මේක කරගන්න පුළුවන්. ඔයාලට ගොඩක්ම ඉතින් කරන්න තියෙන්නේ මේ ටාස්ක් කම්ප්ලීට් කරලා සහ ඉන්වයිට් කරලා තමයි ඔයාලට ගානක් කරන්න වෙන්නේ. අර ඉන්වයිට් කරද්දී ඔයාලට ෆ්‍රීම ස්පින් එකක් හම්බ වෙනවා. ඔයාලට ඒකත් ස්පින් කරගන්න පුළුවන්. මතක ඇතුව මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් all දාගෙන තියාගන්න. මම දාන මේ වගේ වීඩියෝ එකක් ළඟටම ගෙන්න ගන්න. ඔයාලට මේ වෙබ්සයිට් එක වගේම මම තවත් වෙබ්සයිට් ගාන තියෙනවා. ඒවයි මම live video ගත්තුවත් වෙබ්සයිට් කීපයක් තියෙනවා. ඔයාලට ඒවත් බලා ගන්න පුළුවන්. ඔයාලා ඒවත් ගිහින් ටෙස්ට් කරලා බලන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්න. වීඩියෝ එකේ අඩුපාඩු පෙන්වන්න පහල කමෙන්ට් එකකුත් දාන්න. එහෙනම් ඔයාලා සියලු දෙනාට සුබ දවසක්.